ඉන්න. ඔහොම ඉන්න දුවන්න නෑ නෑ දුවන්න එපා පොඩ්ඩක් ඉන්න. හරියට බය වෙන්න එපා. නෑ බය නෑ. ඇයි? හරි මෙන්න මේකට පුළුවන් නම් උත්තරේ දීලා යන්නකෝ. Excuse me. Excuse me mister. අපිට පුළුවන් ද මෙන්න මේකට උත්තරේ දෙන්න? මේ තියෙන බිල්ඩින් එක දැකලා තියෙනවා. අංකල්ලා පොඩ්ඩක් බලන්න. මේ කළුතර විද්‍යාලය. කළුතර විද්‍යාලය. හරි. දන්න විදිහට කළුතර තියෙන හොඳම බිග් මැච් එක මොකද්ද? බිග් මැච් එක තියෙන විද්‍යාලයේ 30 තමයි ඉතින් තියෙන්නේ. හරි. අපි දීපු ප්‍රශ්න දෙකටම හොඳටම උත්තර දුන්නා කියලා හිතනවා. අපි ඒත් එක්කම අහන්න කැමති මේ පාර බිග් මැච් එකට මොන වගේ දෙයක් වෙයි කියලා හිතන්නේ? වෙන දෙයක් කියන්නේ කවුරු දිනයිද කියලා හිතන්න අමාරුයි. හරි. අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. අපි මෙන්න මේ පුංචි තෑග්ග අපිත් තියාගන්න කියලා කියනවා. අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. බලමු ඉස්සරහට ගිහිල්ලා අද කළුතර පීරන්න අපි ලෑස්ති වෙලා ඉන්නේ. කළුතර හැම තැනටම අපි එකතු වෙනවා. බිග් මැච් එක අපේ Battle of Mangosteen එහෙම නැත්නම් මැංගුස් සටනේ හොඳ හොඳ තැන් අපි ඉස්සරහට අරන් එනවා. අද කළුතර විද්‍යාලයේ ගොසිප් එක KVBC official YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අපි යමු බස් වෝල්ට් එක පැත්තට. කළුතර බස් වෝල්ට් එකට අපි තව දෙන්නෙක් ඉන්නවා අතන. ඒගොල්ලන්ගෙන් ගිහින් අහමු. Excuse me, අපිට පොඩි ප්‍රශ්නයකට උත්තර දෙන්න පුළුවන්ද? හරි, බය වෙන්න එපා. මේ ප්‍රශ්නෙට ඔයාලට උත්තර දෙන්න පුළුවන් වේවි කියලා මම හිතනවා. මේ බිල්ඩින් එක තියෙන ඉස්කෝලේ මොකද්ද? කළුතර විද්‍යාලය. හරි, කළුතර විද්‍යාලය කියලා දන්නවා. මේ දවස් ටිකේ රෂ් එකටම යන බිග් මැච් එක කියලා මොකද්ද හිතන්නේ? විද්‍යාලය 36. හරි. මේ දවස්වල විද්‍යාලය 36 යන බිග් මැච් එකට ඔන්න අපිට තවත් එක්කෙනෙක්ව හම්බුණා. මේ පාර බිග් මැච් එකට මොනව වේද කියලා හිතන්නේ? විද්‍යාලය දිනයි. ගොඩ දෙනෙක්ගේ බලාපොරොත්තුව ඒක කියලා අපි හිතනවා. අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. අපි මෙන්න මේ පුංචි පුංචි තෑග්ග ඔය දෙන්නටම බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. අපි ලෑස්ති ඉස්සරහට යන්න, අපි ඉස්සරහට ගිහලා තව කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නවා. ගොඩ දෙනෙක් අපිත් එක්ක එකතු වෙන්න බලාගෙන ඉන්නේ නැති කියලා අපි හිතනවා. යන් ඉස්සරහට.